ඒක හැම ගෑනු ළමයම හිතන්න තමන්ව ඩවුන්ග්‍රේඩ් කරගන්න එපා. ඒක හොඳ නැහැ. සමහර ගෑනු ළමයි ඇත්තටම ඉන්නවානේ මම කැතයි, මම කළුයි, මම කෙට්ටුයි, කොල්ලෙක් කැමති වෙන්නේ නැති වෙයි කියලා ඔය කොහේ හරි අර මොකෙක් හරි එක්ක යන්න අනේ කවදාකවත් ඇත්තටම අපේ ගෑනු ළමයි හරිම මෝඩයි ඒ අතින් හරිම නරකයි. ඒ කියන්නේ තමන්ගේ වැලියුස් හදාගන්න, තමන්ගේ එඩියුකේෂන් එකද, තමන්ගේ ජොබ් එකද ඒ දේවල් හදාගන්න. එතකොට ඇත්තටම හොඳ ඔෆර්ස් එයි ඔයාලට. Self confidence අනිවාර්යෙන්. Not chasing, attracting. අනිවාර්යෙන්. ඒ කියන්නේ දැන් බොයිෆ්‍රෙන්ඩ් දාලා ගියත් අනේ කමක් නෑ ඉතින් ඊට වඩා හොඳ මනුස්සයෙක් මං හොයා ගන්නවනේ කියන එකට මිසක් අනේ මගේ මුළු ලෝකෙම නැති වුණා. දැන් ඉවරයි තමයි ජීවිතේ. මං දැන් මැරෙන්න යනවා කියන එක වුණොත් අර කොහෙවත් ඒ ගිය කොල්ලා තමයි වින් කරන්නේ ඇත්තටම. එයා සතුටින් ඉඳී. එහෙම නෙමෙයි. අපිට පුළුවන් වෙන්න ඕනේ අනේ ඔයා ඕන එකක් කරගන්න මට කොච්චර ඔප්ෂන්ස් තියෙනවද කියන එක. ඒක මං දන්නේ මගේ ඒක ප්‍රැක්ටිස් කරපු දෙයක්.